ආයුබෝවන් සුබ දවසක් යාළුවෝ හැමෝටම Golden Star Kitchen YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ගොඩ කාලයකට පස්සේ තමයි ඔයාලව බලන්න ආවේ. අද මම ඔයාලට කියලා දෙනවා chocolate drip cake එකක් හදාගන්න විදිහ. ඒක ගොඩාක් ලේසියෙන් ඉක්මනටම හදාගන්න පුළුවන්. ඔයාලා ගොඩාක් දෙනෙක් මගෙන් ඉල්ලීම් කරලා තිබ්බා මේ කේක් වර්ගයත් හදලා පෙන්නන්න කියලා. අද මං ගොඩක් ලේසි වෙන්න කේක් එක වගේම අයිසිං එක sugar syrup එක හදලා තියාගත්තා. මේ කේක් එක අයිසිං එක sugar syrup එක හදන විදිහ මගේ ඉස්සෙල්ලා වීඩියෝස් වල තියෙනවා. ඒව බලලා හදාගන්න පුළුවන් ඔයාලට. මම දැන් මේ අරන් තියෙන කේක් එක layers 3කට කපා ගත්තා. ඔයාලත් layers 2කට හෝ 3කට කපා ගන්න. දැන් මේ යටම layer එක කේක් බෝඩ් එකට තියලා sugar syrup දාලා ඒකෙන් ටිකක් පොඟවගෙන ඒකට chocolate icing මේ විදිහට දාගන්නවා. දැන් chocolate icing ටික අතුරලා ඒකට අපිට අවශ්‍ය නම් chocolate කෑලි කැමති නම් nuts උනත් ඒ වගේම berry වර්ග ඒ වගේ දේවල් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මං අද නම් මුකුත් පාවිච්චි කරන්නේ නැහැ. ඔයාලට කැමති විදිහකට ඒක කරගන්න පුළුවන්. මේ විදිහට ඊළඟ layers ටිකත් එක උඩ මේ විදිහට තියාගෙන මේ වගේ සම්පූර්ණම වටේ වගේම උඩත් chocolate icing එකකින් cover කරගන්න ඕන. දැන් අපිට තියෙන්නේ chocolate ganache එක හදාගන්න. chocolate ganache හදාගන්න ලේසිම ක්‍රමය තමයි මම අද මේ ඔයාලට කියලා දෙන්නේ. chocolate chips වලින් හැදුවම ගොඩාක් ලේසියි. chocolate chips වලට fresh milk ටිකක් දාලා මේක මයික්‍රෝවේව් එකේ තියාගත්තාම ඉක්මනටම දිය වෙනවා. එතකොට පොඩි ෂයින් එකකුත් එක්ක ෆ්‍රෙෂ් ගතියක් තියෙනවා ඒකේ. එහෙම නැත්නම් ඔයාලට මේක ඩබල් බොයිල් ක්‍රමයකට හදාගන්නත් පුළුවන්. මේ විදිහටයි තියෙන්න ඕන chocolate එක. කොයි වෙලාවකවත් chocolate ඩබල් බොයිල් කරනකොට chocolate දාපු භාජනයේ වතුර ගෑවෙන්න දෙන්න එපා. දැන් මේ හදාගත්ත chocolate ටික පයිපින් බෑග් එකකට දාලා මේ විදිහට වටේට චුට්ට වක් කරගෙන යන්න ඕන. ඒක ලස්සනකට පරිස්සමට වක් කරන්න ඕන. ඔයාලගේ මේ මිශ්‍රණේ උකුණන් හොඳ ලස්සනට තියෙනවා.
දැන් මේ විදිහට ඉතුරු ටික ඔක්කොම කේක් එක උඩට දාලා හොඳට මේ විදිහට කවර් කරගන්නයි ඕන. දැන් මම මේකට පොඩි ඩිසයින් එකක් දාගන්නවා. මේ විදියට ඩිසයින් එකක් උඩට දාලා ඒකට අපිට අවශ්‍ය චොකලට් වර්ග, බිස්කට් වර්ග, ඒ වගේම කිසර්ස් අවශ්‍ය ඕනම දෙයක් මේ විදියට දාගන්න පුළුවන්. දැන් චොකලට් ඩ්‍රිප් කේක් නිසා මේකට චොකලට් වර්ග වගේම ස්ට්‍රෝබෙරි, චෙරි ඒ වගේ දේවලුත් ඔයගොල්ලෝ කැමති නම් තියාගන්න පුළුවන්. මම අද ස්ට්‍රෝබෙරි පාවිච්චි කරනවා. ඒ වගේම චෙරි, වයිට් චොකලට්, ඒ වගේම කුකින් චොකලට් කෑලිත් පාවිච්චි කරනවා. මේ විදිහට අපිට ලේසියෙන් වගේම ඉක්මනටම ගෙදරදීම හදාගන්න පුළුවන් චොකලට් ඩ්‍රිප් කේක් එකක්. මේ බලන්න කැපුවාම තියෙන ලස්සන. හරිම ලස්සනයි නේද? ලේයර්ස් ටික හොඳට වෙන් වෙලා පේනවා. බලන්නකෝ. හරිම රසයි මේක. ඔයාලත් හදලා අපේ පේජ් එකට ෆොටෝස් දාන්න. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බෙන්න එන්නම්. මන් දාපු ගමන්ම වීඩියෝස් බලන්න නම් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරන්න. ඔයාලට සුබ දවසක්.